Hi කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා Fashion Talks channel එකෙන්. ඉතින් සුපුරුදු විදියටම මේ මාසේ shopping haul එක තමයි අද ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් පෙබරවාරි මාසේ මම මොනවාද ගත්ත shoes, ඇඳුම් මොනවාද මම ගත්තේ කියලා තමයි අද ඔයගොල්ලොත් එක්ක බෙදා හදාගන්න යන්නේ. එහෙනම් ගිහලා බලමු මගේ February month එකේ shopping haul එක. ඉතින් ඉස්සෙල්ලාම මම ගත්තේ shoe pair එකක්. මේ shoe pair එක ඇත්තටම ඔයගොල්ලෝ කලින් මගේ වීඩියෝ එකකදී දැක්කා. මොකද මම ඇත්තටම වීඩියෝ එකකටම තමයි ගිහිල්ලා මේක purchase කරේ. මොකද මං ගාව white color shoe pair එකක් තිබ්බේ නැති නිසා. ඉතින් මෙන්න මේක තමයි මම ඉස්සෙල්ලාම ගත්තේ. හරිම ලස්සන white color, හරිම simple heely strappy heel එකක්. ඉතින් මේක ඇත්තට උසත් නෑ. මේක about like 1.5-2 inches වගේ තමයි heel එක තියෙන. හරිම comfortable. මේ shoe එකේ මම ගොඩාක් ආස වුණා මෙන්න මේ පිටිපස්සේ තියෙන back strap එකට. ඉතින් මේ අර buckles මුකුත් නෑ. එකපාර දාගන්න හරිම ලේසි මේක adjustable හින්දා. ඉතින් මේ shoe එක මම ගත්තේ double B කියන shoe stop එකෙන්. මේක රුපියල් 2900ක් වුණා මට මේ shoe pair එක. ඇත්තටම හිතනවට වඩා white color shoes ලංකාවේ හොයන්න හරිම අමාරුයි. මේක ඇත්තටම ටිකක් වෙලා තිබ්බනම් මම Shein එකෙන් මොනා හරි pair එකක් order කළා. but මම සාමාන්‍යයෙන් සුදු පාට canvas shoes, sport shoes එහෙම අඳිනවා. හැබැයි ගොඩක්ලට heels වලිනුත් මට court shoe එකක් වගේ නම් okay, but strappy heels වගේ මට ඇඳුන්නේ නැහැ. ඉතින් first time මම white color pair එකක් දැන් තමයි ගත්තේ. මොකද ගිය පාර Valentine's Day haul එක ඔයගොල්ලෝ බැලුවා නම් ඒකේ ඇඳුමක් style කරන්න මට white color shoe pair එකක් ඕන වුණා. ඉතින් ඒ නිසාම තමයි තකහනේ ගිහලා මේක මම ගත්තේ. ඊළඟට මට හම්බෙච්ච gift එකක් ඔයගොල්ලොත් එක්ක පෙන්වන්න හිතුවා. ඒවල exclusive line එකෙන් හම්බ වෙච්ච මට gift එකක්. ඉතින් February month එකේ තමයි මේක මට හම්බුනේ. DKNY brand එකේ එන Nectar Love කියන perfume එක තමයි හම්බුනේ. ඉතින් මේක ඇත්තටම හරිම පැණි සුවඳයි. මම හරිම ආස වුණා මේ perfume එකට. හරිම mild, ඒ වගේම morning time එකකට ගොඩක් ගැලපෙනවා. especially මේක packaging එකත් හරිම cute. චූටි මී මැස්සෙක් ඉන්නවා මේකේ lid එක උඩ. හරිම cute packaging එකක් තියෙන්නේ. මේක අර ගොඩක් floral, honey, vanilla ඒ වගේ scent එකක් තමයි තියෙන්නේ. especially morning time එකකට ගොඩාක් සුදුසු වෙන perfume එකක් තමයි මේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආසයි perfumes වලට. මගේ Cosmo Beauty Studio YouTube channel එකේ ඉන්නවා නම් ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් සුවඳ තියෙන products වලට ගොඩාක් ආසයි. ඊළඟට අපි බලමු මම ගත්ත ඇඳුම් මොනවාද කියලා. ඊළඟට මට හම්බෙච්ච gift එකක් ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Sajino කියන page එකෙන් මට නිතරම gifts එවනවා. ඉතින් ඒගොල්ලෝ එවලා තියෙනවා ලස්සන floral ටිකක් off shoulder dress එකක්, long dress එකක්. හරිම ලස්සනයි මේක. yellow floral mix එකක් තියෙනවා. අනිත් එක මම මේ ගවුමේ ආසව කෑල්ලවිලා මේක full flare dress එකක්. හරිම ලස්සනයි මේ dress එක. ඉතින් ස්පෙෂලි උදේවරුවකට කොහේ හරි යනකොට එහෙම අඳින්න හරිම ලස්සනයි. හයි ටී ඉවෙන්ට් එකකට මම ගොඩාක් ආසයි මේ වගේ long maxi dresses අඳින්න. I think thank you Sajino page එකටත් මේ dress එක මට එවුවට. ඉතින් ඔයගොල්ලන්ට මෙතන pictures videos වලින් බලා ගන්නට පුළුවන් මේ dress එකේ fit on එක කොහොමද තියෙන්නේ කියලා. ඊළඟට මට තවත් gift එකක් එවලා තියෙනවා Instagram page එකකින්. Color Wine කියන Instagram page එකෙන් තමයි මට එවලා තියෙන්නේ. මේ ලස්සන dress එකයි තව top එකකුත් තියෙනවා. ඉතින් මේ dress එක හරිම ලස්සනයි. මේක cheetah print එකකින් තියෙන dress එකක්. හරිම ලස්සනයි. spaghetti මෙතන strap එකක් තියෙනවා. ඉතින් මම මේකට fit on එකට ගොඩාක් ආස වුණා. ඒ වගේම මම මේකට ආස මේකේ තියෙන slit එකට. හරිම ලස්සනයි මේ dress එක. අනිත් එක මේක cotton material එකකින් හදලා තියෙන dress එකක්. හරිම සැහැල්ලුයි. මේක ගොඩක් weight එක අඩු, නිකන් අර viscose වගේ material එකකින් තමයි හදලා තියෙන්නේ. හරිම comfortable. plus මම මේක print එකට ගොඩාක්ම ආසයි. ඉතින් මෙතන videos වලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේකේ size එක මට එවලා තියෙන්නේ double XL කියන size එකෙන් තමයි මට එවලා තියෙන්නේ. ඒකටම match වෙන්න යාලා මට මෙන්න මේ වගේ ස්කන්චි එකකුත් එවලා තියෙනවා. ඉතින් ඒකත් හරිම වටිනවා. ඊළඟට මට ඒගොල්ලොම තව top එකක් එවලා තියෙනවා මෙන්න මේ වගේ. ඒක මං හිතන්නේ මම මෙහෙම පෙන්වනවට වඩා ඔයගොල්ලන්ට මේ picture එකෙන් බලා ගන්න පුළුවන් මේකේ හරිම detailing එක.
ඉතින් මේක crop top එකක් විදිහට තමයි වෙලා තියෙන්නේ. හරිම ලස්සනයි. මේකට මේ 3/4 balloon sleeve එකක් එක්ක වෙලා තියෙනවා. ඉතින් ඒකට match වෙන ලස්සනම ලස්සන ටිකක් dark green එකේ scrunchie එකකුත් වෙලා තියෙනවා. මේකත් අර material එක වගේම තමයි cotton but හරිම light weight. ඉතින් හරිම ලස්සනයි මේ print එකේ මෙතන නිකන් green brown black මේ තුනම mixture එකක් තියෙන්නේ. හරිම ලස්සනයි මේ top එකත්. මේක size එක මේකෙත් වෙලා තියෙන්නේ මට double XL කියන size එක තමයි මට එවලා තියෙන්නේ. ඉතින් thank you so much Colorwine page එකට මේ වගේ ලස්සනම ලස්සන ඇඳුම් දෙකක් මට එවුවට. ඊළඟට මම ගොඩක් ආස කරන තවත් Instagram page එකක් ඔයගොල්ලන්ට පෙන්නන්න යනවා. ඉතින් මෙයාලගේ denims මං ඉඳලා හිටලා ගන්නවා. ඒගොල්ලෝගේ ලස්සන fit-ons තියෙන denims තියෙනවා. සමහර ඒවා branded ඒවාත් තියෙනවා. ඉතින් මෙන්න මේ Helly Wild කියන page එකෙන් තමයි මම මේ denims ගන්නෙ. ඉතින් ඉස්සෙල්ලාම තියෙන මෙන්න මේ වගේ ලස්සනම ලස්සන short එකක්. ඉතින් සාමාන්‍යයෙන් මම shorts ගන්නකොට හරියට බලනවා ගොඩක් මගේ thigh එකට ගොඩක් fit ද කියලා. මොකද මගේ ගොඩක් plus size curvy ඇඟක් තියෙන නිසා ගොඩක් වෙලාට thigh එකට ගොඩ තද වුණාම කැතයි ඉඳගත්තාම එහෙම අර පැනලා වගේ පේනවා. ඉතින් ඒ නිසා මම ගොඩක් ආසයි thigh එක හරියට ටිකක් loose වට තියෙන mummy type එකේ තියෙන shorts වලට. ඉතින් මෙන්න මේ වගේ මම මේ ඒගොල්ලෝගේ shorts දෙකක් ගත්තා. මේක ඇවිල්ලා plain short එකක් මේක නම්. තව එක short එකක් ගත්තා. ඒක තමයි දැන් ඇඳගෙන ඉන්නේ. මම මෙතන videos වලින් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඒ short එක හරිම ලස්සනයි. ඒකත් ලස්සන patch එකක් තියෙනවා. ඒ වගේම හොඳට distress කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ shorts දෙක තමයි මම ඒගොල්ලන්ගෙන් ගත්තේ. ඒ වගේම තව denim එකක් ගත්තා. ටිකක් දිග denim එකක්. මේක මම කොහොමද මම ෆොටෝ එකකින් දැක්කම ඇත්තටම මං හිතුවේ bell bottom එකක distressed කියලා but bell bottom එකක distressed එකක් තමයි but මට මේක ගැන නම් තියෙන හැබැයි mixed feeling එකක් but කොහොම වුණත් මේකත් ගොඩක් හොඳ high quality denim එකක් fit එක නම් හරිම ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝම කියන්නකෝ මේක බලලා මට මේ denim එක ගැලපෙනවද නැද්ද කියලා පල්ලෙහා comment section එකේ comment කරන්න. ඉතින් මේ මම ගත්ත sizes ඇවිල්ලා size 12 එක තමයි මේ වලින් ගත්තේ. මේ වගේ මේ මමි shorts වල නම් අරගෙන තියෙන්නේ මම size 14 එක. ඉතින් මේවා නම් ඇත්තටම හරිම comfortably fit වෙනවා. මේකත් හරි ලස්සන fit වෙනවා. මට මේක length එක ගැන තමයි ප්‍රශ්නයක් තියෙන්නේ. සමහර විට මම මේක DIY project එක කරලා මේක කොට කර ගනි. so ඉතින් මම ගොඩාක් ආසාවෙන් ඒගොල්ලෝගේ denims ගන්න. මම කලිනුත් ඒගොල්ලෝගේ denims අරගෙන තියෙනවා. ඉතාමත්ම high quality. ඔයගොල්ලන්ට try කරලා බලන්න පුළුවන් මේගොල්ලෝගේ denims. ඊළඟට ඔයගොල්ලෝ ගොඩාක් දෙනෙක් මගෙන් ඇහුවා Ample එකේ මම Valentine's Day එකේ look එක කරාම ඒකෙන් ගත්ත අනිත් ඇඳුම් ටික ඕ කියලා. ඉතින් දැන් තමයි ඔයගොල්ලොත් එක බෙදා හදා ගන්න යන්නේ මම එදා ගත්ත අනිත් ඇඳුම් ටික මොනවාද කියලා. ඉතින් ඉස්සල්ලාම පෙන්නනම් ගොඩාක් දෙනෙක් හිතුවා මෙන්න මේ dress එක මම ගනී කියලා එදා ඇත්තට ගත්ත තමයි. මෙන්න මේ dress එක හරිම ලස්සනයි මේ dress එක. මේක ලස්සන plain color එකක් තමයි top part එකට තියෙන. ඊට පස්සේ හරිම ලස්සන flared ඉස්සරහෙන් ටිකක් මේක short පිටිපස්සෙන් long. හරිම ලස්සන detailing එකක් තියෙන dress එකක්. ඉතින් මේක ඇත්තටම උදේ දවල් රෑ ඕන වෙලාවකට අඳින්න පුළුවන් dress එකක්. ඉතින් මෙතන ඔයගලන්ට පේනවා ඇති මේකේ fit on එක. ඉතින් මේකේ මම ගත්ත size එක size XL තමයි ගත්තේ. මම හරිම කැමති Ample එකේ තියෙන collection එකට ඒගොල්ලෝගේ latest collection එකක් තියෙන්නේ. අනිත් එක ඕන තරම් මං වගේ කට්ටියට උනත් sizes තියෙනවා. ඉතින් මං ආස කරන තැනක් shop කරන්න. ඊළඟට මෙන්න මේ morning time එකට අඳින්න පුළුවන් yellow color dress එකක් ගත්තා. මේක floral dress එකක්. ඉතින් මේකේ යට හරිය මෙන්න මේ වගේ pleated detailing එකක් තමයි තියෙන්නේ. ඉතින් හරිම ලස්සනයි. මේකට මම belt එකක් දාලා එහෙම style කරාම හරිම ලස්සනට තියෙනවා. ඉතින් මේකත් ඔයගලන්ට උදේ වෙලාවට අඳින්න පුළුවන්. මේකත් මම අරන් තියෙන්නේ size XL කියන size එකකින්. ඊළඟට මම හිතන්නේ February month එකේ මම ආසම වෙච්ච ඇඳුම ඇවිල්ලා මෙන්න මේක. මේ ඇවිල්ලා ලස්සනම ලස්සන sequins detailing එකක් තියෙන. එතකම මෙන්න මෙතන තියෙන ලස්සන hem design එකක් තියෙන skirt එකක්. මේක හරිම ලස්සනයි fit on එක. ඉතින් මේකත් මම ගත්තේ Ample එකෙන්. ඉතින් මේක මම ස්ටයිල් කරනවද Valentine එක නැත්නම් ගත්ත dress එක ස්ටයිල් කරනවද කියලා තමයි කල්පනා කර හිටියේ. ඒත් මම හිතුවා dinner එකකට අර dress එක match වෙයි කියලා. ඒ කොහොම වුණත් මේ දෙක මම ගත්තා. මොකද මේක මට ගොඩාක් ස්ටයිල් කරන්න පුළුවන් මගේ night outs වලට. ඊළඟට ඒකටම match වෙන body suit එකකුත් ගත්තා. ඒ same material එකේ තියෙන long sleeve එකක් තියෙන මේ body suit එක ගත්තා. මොකද මේ දෙකේ සමහරවිට එකට අඳිනකොට මේක dress එකක් වගේ ස්ටයිල් කරන්නත් පුළුවන්.
මේ බොඩි සූට් එක මම ආස කරන්නේ මෙන්න මෙතන තියෙනවා පොඩ්ඩක් ෂෝල්ඩර් පෑඩ්ස් දෙකක්. එතකොට මෙතන ස්ට්‍රක්චර්ඩ් ෂෝල්ඩර් එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. ඇත්තටම මේක කිසිම ජුවල්රි එකක් නැතුව කොණ්ඩේ උඩ ටයි අප් එකක් දාලා සිම්පල් මේකප් එකක් දාලා හොඳ හීල් එකක් දාලා ගියත් ඇති. ඇත්තටම හරිම ලස්සනයි. ඉතින් මෙතන ෆිට ඔන් එකෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක ස්ටයිල් කරාම කොච්චර ලස්සනද කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි මම February month එකේ shop කරේ. ඇත්තටම shop කරා කියලා කිව්වට වඩා ගොඩාක් මට pages වලින් හම්බ වෙච්ච gift උත් තියෙනවා. ඉතින් ඒක නිසා මට මේ month එකේ ඇත්තටම ගොඩාක් shopping කරන්න time එකක් තිබෙත් නැහැ. ඉතින් මං හිතනවා කොහොම වුණත් මේ වීඩියෝ එක ඔයා ගොඩාක් ආසාවෙන් බලන්න ඇති කියලා. ඉතින් ඉස්සරහටත් මේ වගේ shopping hauls ඔයගොල්ලෝ බලන්න කැමති නම් දැන් මම Fashion Talks channel එක subscribe කරන්න ඊට හැපැත්තේ තියෙන bell notification එක click කරන්න. එතකොට ඔයාට මම අලුතින් වීඩියෝ එකක් upload කරපු හැටිම ඔන්න ඔයාට notification එක එවි. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.